සාමය සමගිය ගොඩනංවන්නට අද සිට එකමුතු විය යුතු වේ. මානව අයිතිය ලොව සුරැකීමම මිනිසුන් අප යුතුකම වේ. සාමය සමගිය ගොඩනංවන්නට අද සිට එකමුතු විය යුතු වේ. මිනිසත් බව ලැබ රුහිරු හෙළන්නේ කුමකට දෝ අප අනුන් පෙළන්නේ. යුක්තිය ධර්මය රජ කරවන්නට බෝසත් ගුණ දිවි මඟ කරගන්නේ. මානව අයිතිය ලොව සුරැකීමම මිනිසුන් අප යුතුකම වේ. සාමය සමගිය ගොඩනංවන්නට අද සිට එකමුතු විය යුතු වේ. සවුලෝ සත වෙත ආසිරි වන්නේ මෙත් කරුණා මුදිතා ගුණ යන්නේ. මෝහ අඳුරු සිත් සාධු කරන්නට දහම් මගේ පිළිසරණය වන්නේ. දහම් මගේ පිළිසරණය වන්නේ.